කවදා හරි උදේ ඇහැරෙනකොට මෙහෙම හිතිලා තියෙනවද? මට අද නැගිටින්න තියෙන හේතුව මොකක්ද කියලා. අපි හැමෝම කාර්යබහුලයි. දවස වැඩවලින් පිරීලා. ඒතර කාර්යබහුලකම ඇතුලේ ඇත්තටම ජීවිතේට අර්ථයක් තියෙනවද කියන ප්‍රශ්නේ එනවා. අපි හිතන්නේ ජීවිතයේ අරමුණ කියන්නේ හරිම ලොකු අල්ලන්න බැරි කන්දක් වගේ ඉලක්කයක් කියලා. හැබැයි පුදුම දේ තමයි හරිම සරල දේවල් කරමින් කිසිම කඩිමුඩියක් නැතුව දිගු සතුටු ජීවිත ගත කරන මිනිසුත් ඉන්නවා. ඉතින් ප්‍රශ්නය තමයි ඒ මිනිස්සු දන්න අපි නොදන්න රහස මොකක්ද? ඉතින් අද අපි බලන්න යන්නේ ඔය රහස ගැන කතා කරන පොතක් දිහා. හෙක්ටර් ගාර්සියා සහ ෆ්‍රැන්සිස් මිරාලස් විසින් ලියපු ඉකිගයි කියන කෘතිය. හැබැයි මේක නිකම් සොයන් උදව් පොතක් නෙවෙයි. ඒක වැදගත්. ඔව්. මේක ජපාන් සංස්කෘතියේ ගැඹුරටම මුල් බැසග ජීවත් වීමට හේතුවක් කියන සංකල්පය ගැන කරන ගැඹුරු විමර්ශනයක්. මේකේ විශේෂත්වය තමයි අර කටුවරුන් දෙන්නා නේද? ඔවුන් නිකම්ම මේසෙකට වෙලා ලියන අය නෙවෙයි. කොහෙත්ම නෑ. ඔවුන් පරිේශකයන්, කතන්දරකරුවන්, ඔවුන් ලෝකයේ මිනිස්සු වැඩිම කාලයක් ජීවත් වෙන තැනක් වෙන අර ජපානයේ ඔකිනාව දූපතට ගිහින්. ඔව්, එහෙ ශතවර්ෂිකයන්. ඒ කියන්නේ අවුරුදු 100 පෙන්න අයව හමු වෙලා එයාලත් එක්ක කතා කරලා. එයාලගේ ජීවිත අධ්‍යයනය කරලා තමයි මේ පොත ලියන්නේ. හරියටම. ඔවුන්ට හම්බ වෙන ලොකුම සොයා ගැනීම තමයි දීර්ඝායුෂ ලැබීමේ රහස තියෙන්නේ බෙහෙත් හේතුවල විතරක් නෙවෙයි. ඒක තියෙන්නේ ජීවිතයට අරුතක් තිබීම කියන කාරණය. ඒක තමයි හරය. එතකොට මොකද්ද මේ ඉකිගයි කියන්නේ? මම මේ පොත කියවන්න කලින් ඇත්තටම හිතාගෙන හිටියේ මේකේ තමන් ආසම කරන රස්සාව හොයාගන්න එක ගැන කියලා. ඒත් පොතේ කියන්නේ ඊට වඩා ගොඩක් ගැඹුරු දෙයක් නේද? සරලවම කිව්වොත් උදෑසන අවදි වීමට හේතුව කියන එක. උදේට නැගිටින්න හේතුව. හරියටම. ජපන් භාෂාවෙන් ගත්තොත් ඉකිගයි කියන වචනේ හැදිලා තියෙන්නේ කොටස් දෙකකින්. ඉකි කියන්නේ ජීවිතය. කායි කියන්නේ වටිනාකමක් තිබීම නැත්නම් ඵලයක් තිබීම. ඉතින් එකට ගත්තම ජීවිතයට වටිනාකමක් දෙන හේතුව වගේ අර්ථයක් එනවා. පොතේ කියවෙන විදිහට මේ ඉකිගයි එක අපි හැමෝගෙම ඇතුලේ ගැඹුරින් සැඟවිලා තියෙනවා. ඒක හොයාගන්න තමයි අමාරු. ඔව්, ඒකට ඉවසිලිවන්ත සෙවීමක් අවශ්‍යයි. පොතේ තියෙනවා අර මාක් වින්ගේ රූපසටහනක්. ඒකේ කියනවා ඉකිගයි කියන්නේ කොටස් 4ක එකතුවක් කියලා. අපි ආදරය කරන දේ, අපි දක්ෂ දේ, ලෝකයට අවශ්‍ය කරන දේ සහ අර අන්තිම එක අපිට මුදල් ගෙවන්න පුරවන් දේ. හරි. ඒක කඩදාසියක බලන්න ලස්සනයි. ඒත් ඇත්ත ජීවිතේදී ගොඩක් අයට ආදරය කරන දේ සහ මුදල් ලැබෙන දේ කියන්නේ ග්‍රහලෝක දෙකක් වගේ. ඔව්, හරියටම. මේ පොතේ ඒ පරතරය පියව ගන්න විදියක් ගැන කතා කරනවද? අනේ ඒක තමයි වැදගත්ම ප්‍රශ්නය. පොතේ තියෙන ලස්සනම දේ තමයි ඉකිගයි එක අනිවාර්යෙන්ම රැකියාව වෙන්න ඕනේ නෑ කියන එක. ඒක තමයි බටහිර ලෝකීය මේ සංකල්පය වරද්ද ගන්න ප්‍රධානම තැන. ඔකිනාවා වලදී කතුවරුන්ට හම්බ වෙනවා වයස 102ක කාන්තාවක්. අවුරුදු 102ක්? ඔව්. එයාගේ ඉකිගයින් එක මකස් තිකිලා හුවම එයා කියන්නේ මගේ මීමුණු පුරාව හැමදාම අතට අරන් ඉන්න එක කියලා. පුදුමයි. ඒකන් ලෝකෙට සේවයක් වෙන්නේ නැහැ, සල්ලි හම්බ වෙන්නෙත් නැහැ. ඒත් ඒ කියාට උදේ නැගිටින්න හේතුවක් දෙනවා. ඉතින් ඉකිගයි කියන්නේ අපේ ජීවිතේට අර්ථය දෙන ඕනෑම දෙයක් වෙන්න පුළුවන්. ඒක වත්තේ මල් වවන එක, මුණුබුරන්ට කතන්දර කියලා දෙන එක, එහෙමත් නැත්නම් ප්‍රජාවට උදව් කරන එක වෙන්න පුළුවන්. ඒක ලොකු නිදහසක්. ඒ කියන්නේ අපේ ආශාවන් වලින් මුදල් උපයන්න බැරි වුණත් අපිට තවමත් අර්ථවත් ජීවිතයක් ගත කරන්න පුළුවන් කියන එක මේ අදහස තහවුරු වෙන පොතේ කතා කරන නිල් කලාප. ඒ කියන්නේ බ්ලූ zones ගැන බලනකොට. ඔව්. ඒ කියන්නේ ලෝකයේ මිනිස්සු අවුරුදු 100ට වඩා නිරෝගීව ජීවත් වෙන ප්‍රදේශ. ඔකිනාවා ඒ වගේ එකක්. ඔව්. ඔකිනාවා ඊට පස්සේ ඉතාලියේ සාඩිනියා, කැලිෆෝනියාවේ ලෝමා ලින්ඩා, කොස්ටාරිකාවේ නිකෝයාර්ද ද්වීපය සහ ග්‍රීසියේ ඉකාරියා. හරියටම. මේ අමතනකම මිනිසුන්ගේ ජීවන රටාවේ පුදුම පොදු දේවල් තියෙනවා නේද? ඔව්. පුදුම හිතෙන තරම් පොදු කාරණා තියෙනවා. ප්‍රධාන වශයෙන් සෞඛ්‍ය සම්පන්න ආහාර රටාවක්, නිරන්තරයෙන් කරන මුරුදු ව්‍යායාම, ජීවිතයට පැහැදිලි අරමුණක්. ඒ කියන්නේ ඉකිගයියක්. සහ ශක්තිමත් සමාජ සම්බන්ධතා. අන්න ඒක හරිම වැදගත්. අපි ඔකිනාවා වැසියන්ගේ රහස් ටිකක් ගැඹුරින් බැලුවොත් පළවෙනි එක තමයි හරහචිබු කියන නීතිය. හරහචිබු. ඒ මොකද්ද? ඒ කියන්නේ බඩ 80ට 80ක් පිරුණාම ආහාර ගැනීම නවත්තන එක.
ඒ කියන්නේ අපි දැන් කරන වගේ බඩ පැලෙනකන් කන එක නෙමේ මේක නිකම්ම අඩුවෙන් කන එකද නැත්නම් ඊට වඩා දෙයක් තියෙනවද? ඊට වඩා දෙයක් තියෙනවා. මේක හිතාමතා කරන සිහියෙන් කරන දෙයක්. අපි බඩ පිරෙන්නම කෑවම ශරීරයට ඒ ආහාර දිරවන්න ලොකු ශක්තියක් වැය කරන්න වෙනවා. මේ ක්‍රියාවලියේදී නිපද වෙන අර මොකද නිදහස් රැඩිකලු ෆ්‍රී රැඩිකල්ස් ඒවා අපේ සෛල වයසට යෑම වේගවත් කරනවා. 80ට 80 නීතියෙන් වෙන්නේ ශරීරයට දිරවීමේ ක්‍රියාවලිය පහසු කරලා ඒ වයසට යෑමේ වේගය අඩු කරන එක. එයාලා පොඩි පිංගන් වල කනවා කියලාත් මම කියුවා. ඔව්. ඒ නිසා નિરાයාසයෙන්ම කන ප්‍රමාණයත් අඩු වෙනවා. පොතේ දත්තවලට අනුව ඔකිනාව වැසියෙක් දවසකට ගන්න සාමාන්‍ය කැලරි ප්‍රමාණය 1800ක් විතර. 1800ක්. ඔව්. ඇමරිකාවේ ඒක 2200ට 3300 අතර වෙනවා. ලොකු වෙනසක්. අනිත් කාරණේ තමයි මුවයි. ඒ කියන්නේ පොදු අරමුණු තියෙන එකිනෙකාට උදව් කරගන්න මිතුරු කණ්ඩායම්. මේක ඇහෙනකොට මට හිතුනේ මේක නිකම්ම යාළුවෝ සෙට් වෙන එකකට වඩා එහා ගිය දෙයක් කියලා. ගොඩක් එහා ගිය දෙයක්. මුවයි කියන්නේ ජීවිත කාලයටම තියෙන සමාජ මූල්‍ය සහ චිත්ත වේගීය ආරක්ෂක ජාලයක්. ආරක්ෂක ජාලයක්. ඔව්. හැම මාසෙම මේ කණ්ඩායමේ අය එකතු වෙලා පොඩි මුදලක් පොදු අරමුදලකට දානවා. කෙනෙක්ට අසනීපයක් වුණොත් මූල්‍ය අපහසුතාවයක් ආවත් ඒ අරමුදලෙන් උදව්වක් ගන්න පුරුවන්. ඒක නියමයිනේ. ඒ වගේම තමන්ගේ ප්‍රශ්න කතා කරන්න සතිද බෙදා ගන්න තැනක් මේක. මේකෙන් ලැබෙන ආරක්ෂාව සහ අයිතිවීම හැඟීම මානසික ආතතිය ගොඩක් අඩු කරනවා. කෙනෙක් කොහොමද මොවයි එකක් හදාගන්නේ? ඒක හොඳ ප්‍රශ්නයක්. සමහර විට ඔකිනාවා වල වගේ සම්ප්‍රදායික මොවයි එකක් හදන්න බැරි වෙයි. ඒත් අර සංකල්පය ඒක අපේ ජීවිතවලට ගන්න පුළුවන්. එකම විනෝදාංශයක් තියෙන කීප දෙනෙක් එකතු වෙන්නේ එක. පොත් කියවන සමාජයක් නැත්නම් විශ්වාසවන්තම යාළුවා 4-5 දෙනෙක් එකතු වෙලා එකිනෙකාට උදව් කරගන්න පොඩි අරමුදලක් පටන් ගන්න එක උනත් අන්න ඒක. ඒකත් නූතන මොවයි එකක් වෙන්න පුළුවන්. වැදගත් වෙන්නේ ඒ ශක්තිමත් විශ්වාසවන්ත සම්බන්ධතාවය ගොඩනගා ගන්න එක. අපි කතා කළා කෑම ගැන සමාජ සම්බන්ධතාවය ගැන. හැබැයි මව පුදුම කරපු තවත් දෙයක් තමයි ජපාන් භාෂාවේ විශ්‍රාම ගැනීම කියන එකට හරියන වචනයක් නැහැ කියන එක. ඒකෙන් අදහස් වෙන්නේ ඔවුන් කවදාවත් වැඩ නවත්තන්නේ නැහැ කියන එකද? වැඩ නවත්තන්නේ නැහැ කියනවට වඩා ඔවුන් අර්ථවත් ක්‍රියාකාරකම් නවත්තන්නේ නැහැ කියන එක තමයි හරි. ඔවුන් තමම් ආදරය කරන දේ සෞඛ්‍ය ඉඩ දෙන තාක්කල් දිගටම කරනවා. ඒක වඩු වැඩ ගෙවතු වගාව නැත්නම් ක්‍රජාමඩ ස්ථානයේ වැඩ කිරීම ඕන දෙයක් වෙන්න පුළුවන්. ඔව්. ඔවුන්ට අනුව වැඩ කරන එක නතර කරනවා කියන්නේ ජීවිතයේ අරමුණක් නැති වෙනවා වගේ දෙයක්. ජීවිතේම නතර කරනවා වගේ දෙයක්. හරිම පුදුමයි. අපි කතා කළේ ඔවුන් කරන දේවල් ගැන. කන බොන විදිහ, සමාජ කණ්ඩායම්. ඒත් ඒ දේවල් කරනකොට ඔවුන්ගේ මනසේ මොකද වෙන්නේ? මං හිතන්නේ පොතේ තියෙන බලවත්ම අදහසක් වෙච්ච ෆ්ලෝ හෙවත් ලයවීම කියන සංකල්පයට අපි එන්නේ මෙතනදී. හරියටම. ෆ්ලෝ කියන්නේ මනෝවිද්‍යාඥ මිහයිලි සික්සැන්ට්මයලි විසින් හඳුන්වා දුන්න සංකල්පයක්. සරලවම කිව්වොත් අපි යම් කාර්යයක සම්පූර්ණයෙන්ම ගිලිලා අවට ලෝකය වෙලාව යනවා පවා අමතක වෙලා යන අත්දැකීමක් මේක. අපි හැමෝටම වෙලාවකට දැනෙන දෙයක් නේද ඒක? අනිවාර්යයෙන්ම පොතේ කියන විදියට අපේ ඉකිගායි එක හොයාගන්න මේ ෆ්ලෝ තත්වය ප්‍රධාන යතුරක්. මොකද අපි නිතරම ෆ්ලෝ තත්වෙන්න පත් වෙන්නේ අපි ඇත්තටම ආදරය කරන සහ අපිට යම් තාක් දුරට දක්ෂතාවයක් තියෙන දෙයක් කරනකොට. සික්සෙන්ට් මිහාලි කියදෝ මේ තත්වයට එන්න කොන්දේසි කීපයක් තියෙනවා කියලා නේද? එකක් තමයි අපි කරන කාර්ය අපිට පොඩි අභියෝගයක් වෙන්න ඕන. ඔව්. හරිම ලේසි වෙන්නත් බෑ. කරන්නම බැරි තරම් අමාරු වෙන්නත් බෑ. දෙවෙනි එක පැහැදිලි ඉලක්කයක් තියෙන්න ඕන. තුන්වෙනි එක තමයි එක දෙයකට විතරක් අවධානය යොමු කරන එක. ඒ කියන්නේ අර බහුකාර්යතාව මල්ටිටාස්කින් සම්පූර්ණයෙන්ම අත්හරින එක. ඔව්. ඒ අන්තිම කාරණේ අද කාලේ ගොඩක් වැදගත්. අපි හිතන්නේ එකපාර වැඩ කීපයක් කරන එකෙන් කාලේ ඉතුරු වෙනවා, ඵලදායීතාවය වැඩි වෙනවා කියලා. ඒත් පරීක්ෂණ වලින් පෙන්වලා තියෙනවා මල්ටිටාස්කින් කරන එකෙන් අපි ඵලදායීතාව 160කින් විතර අඩු වෙනවා කියලා. 160කින්? ඔව්. ඒ වගේම අපේ IQ ලකුණු 10කින් විතර පහළ යනවා කියලාත් කියනවා. ඒක ඇත්තටම පුදුමයි. ඒ කියන්නේ අපි මල්ටිටාස්කින් කරලමා කියලා හිතුවට අපි ඇත්තටම කරන්නේ අපේ මොළයට වද දෙන එක. ඇත්තෙන්ම. ඵලදායීතාව අඩු වෙන එක විතරක් නෙවෙයි, පොතේ කියන විදිහට අපි මේ ෆ්ලෝ කියන සතුටුදායක මානසික තත්වයට එන එකත් අපිම වළක්වා ගන්නවා. ඒක තමයි වෙන්නේ. කියන්නේ අපි නැති කරගන්නේ කාලේ විතරක් නෙවෙයි සතුටත්. ඇත්තම. ජපානයේ තකුමි කියලා හඳුන්වන දක්ෂ ශිල්පීන්
හයව් මියාසාකි වගේ සිනමා අධ්‍යක්ෂකවරු සුෂි සූපවේදී ජීරෝ වගේ අය තමන්ගේ වැඩවලදී මේ ෆ්ලෝ තත්වයට පත් වෙනවා. මියාසාගේ විශ්‍රාම ගයා කියා ප්‍රකාශ කළාට පස්සෙත් වැඩ කළා නේද? ඔව් ඊළඟ දවසේ ඉඳන්ම ආයෙත් තනියම චිත්‍රකාරයට ඇවිත් චිත්‍ර අඳින්න පටන් ගන්න තියෙනවා. මොකද ඒක තමයි එයාගේ ඉකිගයි එක. ඒ වැඩේ කරනකොට එයා ලෝකෙම අමතක කරලා ඒකේ ලය වෙනවා. හරි. ඒත් මේ ඉකිගයි එක අනුගමනය කරනකොට හැමදේම සුමටව යන්නේ නැහැ. බාධක එනවා, වැටීම් වෙනවා. එතනදී වැදගත් වෙන්නේ ඔරොත්තු දීමේ හැකියාව. resilience. අර ජපාන් කිමනක් තියෙනවා සත්වරක් වැටි අටවරක් නැගිටින්න. නනා කොරොබි යාෝකි. ඔව් මේ නොසැලෙන බව ගොඩනගා ගන්න උදව් වෙන දාර්ශනික අදහසුත් පොතේ තියෙනව නේද? ඔව් ඒ ඔරොත්තු දීමේ හැකියාව ගොඩනගා ගන්න උදව් වෙන ප්‍රධාන ජපාන් සංකල්ප දෙකක් පොතේ විස්තර කරනවා. එකක් තමයි වාබිසාබි. වාබිසාබි. ඒ කියන්නේ අසම්පූර්ණ, අස්තිර සහ නිම නොකල දේවල් වල තියෙන සුන්දරත්වය දැකීම. ඒ කියන්නේ හැමදේම පර්ෆෙක්ට් වෙන්න ඕන නෑ කියන එක. හරියටම. දෝෂ සහිත දේවල් වල තියෙන අනන්‍ය අලංකාරය අගය කිරීම. උදාහරණයක් විදිහට පාවිච්චි කරලා ටිකක් පළුදුණු තේ කෝප්පයක වුණ අලංකාරයක් දකින්න එක. මේක මට හිතෙන්නේ අපි දැන් ජීවත් වෙන Instagram perfect ලෝකෙත ඍජු පිළිතුරක් වගේ. හැම අඩුපාඩුවක්ම ෆිල්ටර් එකකින් වහන සමාජයක. ඔව් ඔව්. වාබිසබි කියන්නේ කැටුණු දේවල් වලත් සුන්දරත්වයක් තියෙනවා කියලා මතක් කරන එකක්. ඒකෙන් ලොකු පීඩනයක් නිදහස් වෙනවා. නියත වශයෙන්ම. අනිත් සංකල්පය තමයි ඉචිගෝ ඉචියේ. ඉචිගෝ ඉචියේ. ඒකේ තේරුම මෙම මොහොත පවතින්නේ දැන් පමණි. එය නැවත නොයනු ඇත. කියන එක අපි මුණ ගැහෙන හැම කෙනෙක්ම අපි අත්විඳින හැම මොහොතක්ම අද්විතීයයි. ඉතින් අතීතය ගැන පසුතැවෙන්නේවත් අනාගතය ගැන කනස්සල්ලු වෙන්නේවත් නැතුව වර්තමාන මොහොත උපරිමයෙන් භුක්ති විඳින්න ඕනේ. දිගටම වයිබ්‍රේට් වෙන්නේ අතීතය ගැන නොටිෆිකේෂන් එකකින් හරි අනාගතය ගැන ඊමේල් එකකින් හරි. ඒක ඇත්ත. ඒත් ඉචිගෝ ඉචියේ කියන්නේ අපිව ඒ සටනට දැනුවත් කරන දෙයක්. තේ එකක් බොනකොට ඒකේ රසය විතරක් විඳින්න උත්සාහ කරන එක. යාළුවෙක් එක්ක කතා කරනකොට ෆෝන් එක පැත්තකින් තියලා ඒ සංවාදයට විතරක් අවධානය දෙන එක. ඔව් ඒ වගේ පොඩි දේවල් වලින් මේක පුරුදු කරන්න පුළුවන්. මේ සියලු දර්ශනයන් එකතු කරලා පොතේ අවසානයේ අර ඔගිමි ගම්මානේ ශතවර්ෂිකයන්ගේ ප්‍රඥාවෙන් උකහාගත්ත ඉකිගයි නීති 10ක් සාරාංශ කරලා තියෙනවා. ඔය ඒක ජීවන මාර්ගෝපදේශයක් වගේ. මම මේ නීති ටික මතක් කරන්නම්. හැබැයි මට එකිනෙකට පරස්පරයි වගේ පේන නීති දෙකක් තියෙනවා. පළවෙනි එක ක්‍රියාශීලීව සිටින්න, විශ්‍රාම නොයන්න. දෙවෙනි එක සෙමින් යන්න, කඩිමුඩි අතහරින්න. අපේ සංස්කෘතිය ක්‍රියාශීලී කියන්නේ කාර්යබහුල කඩිමුඩි කියන එකනේ. මේ දෙක එකට යන්නේ කොහොමද? ඒක තමයි ඔකිනාවා වැසියන්ගේ රහස. ඔවුන් ක්‍රියාශීලී ඒත් ඔවුන් කඩිමුඩි නෑ. ඔවුන්ගේ ක්‍රියාශීලී බව එන්නේ වගකීමකින් හෝ පීඩනයකින් නෙවෙයි. ඒ අරමුණකින්. ගෙවත්තේ වැඩ කරනකොට මිතුරන් එක්ක ඇවිදිනකොට ඔවුන් ඒ මොහොතේ ලය වෙලා සංසුන් වේදී කරනවා. ඒක බටහිර ලෝකයේ හසල් කල්චර් එකට සම්පූර්ණයෙන් විරුද්ධයි. ඒක ඇත්ත. අනිත් නීති තමයි බඩ පිරෙන්නට කන්න එපා. ඒ කියන්නේ අසුවෙල රීතිය. ඔව්. හොඳ මිතුරන්ගෙන් වට වී සිටින්ද ඊළඟ උපන්දිනය සඳහා හැඩගැසෙන්න, සිනාසන්න, ස්වභාව ධර්මයේ සමග නැවත සම්බන්ධ වන්න, ස්තුතිවන්ත වන්න, වර්තමාන මොහොතේ ජීවත් වන්න සහ අවසාන වශයෙන් ඔබේ ඉකිගාය අනුගමනය කරන්න. ඔව්. මේ නීති ටික දිහා බැලුවම පේනවා ඉකිගයි කියන්නේ එක විශාල අරමුණක් හොයාගන්න එකට වඩා අර්ථවත් ජීවිතයක් ගත කිරීම සඳහා වන දෛනික පුරුදු සහ ආකල්ප සමුදායක් කියන එක. ඒක අපි ජීවත් වෙන විදිහ. අවසාන වශයෙන් මෙහිම අදහසක් මතු කරන්න පුළුවන්. මේ පොතේ කියන විදිහට අපේ ඉකිගයි එක අපි තුලම ගැඹුරින් සැඟවිලා තියෙනවා. ඒක හොයාගන්න ඉවසිලිවන්ත සෙවීමක් අවශ්‍ය වෙනවා. නමුත් අපි ඒ වගේ විශාල උත්තරීතර අරමුණක් හොයන එක ටිකකට නවත්වලා ඒ වෙනුවට අපේ දෛනික ජීවිතයේ දැනටමත් තියෙන පුංචි පුංචි සතුටු වෙන කාලය අමතක වෙලා යන අර ෆ්ලෝ වෙන මොහොතවල්. ඔව්. ඒ ලය වෙන මොහොතවල් ගැන වැඩි අවධානයක් යොමු කරොත් මොකද වෙන්නේ? සමහර විට ජීවිතයේ අරුත කියන්නේ හොයාගෙන යන්න ඕන දුර ගමනක් නෙවෙයි අපි ඉන්න තැනම කරන දේ තුලම දකින්න ඕන දෙයක් වෙන්න පුළුවන්. පොත් මනස සහ ජීවිතය ගැන මේ වගේ ගැඹුරු නමුත් සංසුම් විමර්ශන සඳහා චින්තන මණ්ඩපය සමග දිගටම රැඳී සිටින්න නැවත හමු වෙමු. චින්තන මණ්ඩපය තුලින් අද අපි කතා කරේ ගාර්සියා ඇන් මිරාලෙස් විසින් රචිත ඉකිගයි කියන කෘතියේ අදහස් කීපයක් පිළිබඳවයි. මේ වගේම ගැඹුරු අදහස් සමගින් වටිනා කෘතියක් පිළිබඳ අදහස් අරගෙන ලබන සතියෙත් අපි එන්නම්.
ඔබ මේ වගේ මිනිස් හැසිරීම් සමාජය සහ නූතන ලෝකයේ සත්‍ය ගැඹුරු ලෙස විමර්ශනය කරන සංවාදවලට කැමතිනම් මෙවැනි කන්ටෙන්ට් නිතර අසන්න කැමතිනම් චින්තන මණ්ඩපය සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊළඟ එපිසෝඩ් එකකින් නැවත හමුවෙමු. එහෙමනම් ඔබට සුබ රාත්‍රියක්. චින්තන මණ්ඩපය සිතන මිනිසා වෙනස් කරන සංවාද. පොත්, මනස සහ සමාජය අතර ගැඹුරු නමුත් සරල සිංහල සංවාදයක්. ලෝක ප්‍රසිද්ධ අදහස්, ප්‍රායෝගික මනෝවිද්‍යාව, ජීවිතයට භාවිතා කළ හැකි දැනුම. කියවීමෙන් සිතීමකට, සිතීමෙන් වෙනස් වීමකට. චින්තන මණ්ඩපය හුදෙක් පොඩ්කාස්ට් එකක් නොවේ. සිතන මිනිසා සඳහා නිර්මාණය කළ සංවාද මණ්ඩපයකි.